ආයතනයක ෆයිල් කඳු කියන්නේ හරිම සාමාන්‍ය දෙයක්. එළියෙන් බලන කෙනෙක්ට නම් මේක අකාර්යක්ෂම සහ අපිළිවෙල රාජකාරී ස්වභාවය පෙන්වන දෙයක්. ඒ වගේම ආයතනයේ නිලධාරීන්ටත් ඒක මහා හිසරදයක් සහ කියලා තේරුම් කරන්න අමාරු තරම් බරපතල වගකීමක්. හැම රාජ්‍ය සේවකයෙක්ටම සියලුම තීරණ ගනුදෙනු සහ ක්‍රියා සටහන් කිරීමේ වගකීමක් තියෙනවා. රටේ ප්‍රජාතන්ත්‍රවාදය ප්‍රවර්ධනය වෙන්න, පුරවැසි අයිතිවාසිකම් ආරක්ෂා වෙන්න තමයි ඒ වගකීම පවරලා තියෙන්නේ. පුංචි දේ පවා සටහන් විය යුතු ක්‍රමවේදයක් ඇතුළේ තින් ෆයිල් කඳු ගොඩ ගැහෙන එක පුදුමයක් නෙවෙයි. ඒ කියන්නේ මේකට විසඳුමක් නැද්ද? ජාතික අධිලේඛනාගාරයේ ක්‍රියාවලිය තුළ තමයි මේ ප්‍රශ්නෙට හොඳම සහ එකම විසඳුම තියෙන්නේ. රටේ පොදු අධිකාරීන් වල අධිලේඛන හා ලේඛන නිර්මාණය, එක්රැස් කිරීම, සංරක්ෂණය සහ ඒවාට ප්‍රවේශ වෙන්න තියෙන හැකියාව කළමනාකරණය කිරීමේ වගකීම දරන රාජ්‍ය ආයතනය තමයි ජාතික අධිලේඛනාගාරය. එහෙනම් අපි පියවරෙන් පියවර කතා කරමු. ජාතික අධිලේඛනාගාරයත් එක්ක එකතු වෙලා ඔෆිස් එකේ ෆයිල් කන්තෙන් බේරෙන්නේ කොහොමද කියලා. මුලින්ම ඔබ දැනගන්න ඕනේ මොකක්ද මේ ලේඛනයක් කියන්නේ කියලා. කෙටියෙන්ම කිව්වොත් ලේඛන කියන්නේ කාර්යාලයක හෝ පුද්ගලයෙකු විසින් Taman එදිනෙදා කටයුතු සඳහා පවත්වාගෙන යන තොරතුරු සහ සාක්ෂි වලට. ඒක අතින් ලියනවද ඉලෙක්ට්‍රොනික ලේඛනයක්ද කියන එක අදාළ වෙන්නේ නැහැ. හිතන්න ඔබේ කාර්යාලයේ තියෙන පුරවපු නැති ආකෘති පත්‍රයක් ගැන. ඒකට කියන්නේ ප්‍රලේඛයක් කියලා. හැබැයි ඒක පුරවලා තොරතුරු ඇතුළත් කළාට පස්සේ ඒ ප්‍රලේඛය ලේඛනයක් වෙනවා. තොරතුරු පුරවපු ඒ ආකෘති පත්‍රය කල්පවතින වටිනාකමක් ඇති ලේඛනයක් නම් ඒක අධිලේඛනයක් බවට පත් වෙනවා. ලේඛන කළමනාකරණය කියන්නේ මේ ලේඛන ආරක්ෂා කිරීම සඳහා ඔබ ගන්නා සියලුම පියවරයන් වලට අවශ්‍ය අනවශ්‍ය සියලුම ලේඛන ගබඩා කිරීමක් කියන්නේ. ලොකු මිලක් වැය වෙන දෙයක් බව ඔබ දන්නවා. ඒ මුදලත් අන්තිමේට බරක් වෙන්නේ මහ ජනතාවට. බරපතලම ප්‍රශ්නේ තමයි ලේඛන හොයාගන්න ගත වෙන කාලය. මේ හැමදේම නිසා රාජ්‍ය ආයතනයේ ලේඛන කළමනාකරණය කරගන්න සුදුසු ක්‍රමවේදයක් හදාගන්න නීතියෙන් ඔබට පාර පෙන්නලා තියෙනවා. ඒ තමයි අපහරණ රෙගුලාසි සකස් කිරීම. අපහරණය කියලා කියන්නේ ලේඛනයක් ජාතික අධිලේඛනාගාරයට පැවරීම හෝ පොදු අධිකාරියේ විනාශ කිරීමයි. අපහරණය තීරණය කරන්නේ හැම වෙලාවෙම ලේඛනයක අන්තර්ගතය මතයි, ආකෘතිය මත නෙවෙයි. ලෝකේ හැම රටකම මේ අපහරණය සඳහා රෙගුලාසි සකස් කරගෙන තියෙනවා. මොකද මේකෙන් ආරක්ෂා වෙන්නේ මහජනතාවගේ තොරතුරු නිසා. අපහරණ රෙගුලාසියක් කරහා වෙන්නේ සියලුම ලේඛන රඳවා ගැනීමේ කාලයන් ලැයිස්තුගත කිරීමයි. එනම් අපි බලමු කොහොමද පොදු අධිකාරියකට අපහරණ රෙගුලාසියක් සකස් කරගන්නේ කියලා. පළවෙනි පියවර තමයි ඔබගේ ආයතනයේ ආවේනික ලේඛන අපහරණ උපලේඛනය සකස් කිරීමට කමිටුවක් පත් කරන එක. මොනවද මේ ආවේනික ලේඛනයක් කියන්නේ? පොදු අධිකාරියේ කාර්යභාරයට විශේෂිත වූ සහ එහි දැක්ම සහ මෙහෙවර අනුව බිහි කරනු ලබන ලේඛන තමයි ආවේනික ලේඛන කියලා හඳුන්වන්නේ. උපලේඛන ගත කිරීමේ කමිටුව නීති නිලධාරීන් ඇතුළු අභ්‍යන්තර නිලධාරීන්ගෙන් සමන්විත වෙන්න ඕනේ. මේ කමිටුවට අපහරණ උපලේඛනය සකස් කිරීමට අවශ්‍ය තොරතුරු රැස් කිරීමට සිදු වෙනවා. ඒ වගේම එක් එක් අංශ සමග සාකච්ඡා පැවැත්වීමටත් සිදු වෙනවා. කමිටුවට නීතිමය ප්‍රතිපාදන, අභ්‍යන්තර චක්‍රලේඛ, ආයතනික ව්‍යුහය සහ පරිපාලන මාර්ගෝපදේශ ආදිය ගැන මනා අවබෝධයක් ලබා ගන්නත් සිදු වෙනවා. ලේඛන පෙළ හඳුනා ගැනීම තමයි මේකේ දෙවැනි පියවර වෙන්නේ. නීතිය ප්‍රකාරව ඔබේ ආයතනයට පැවරලා තියෙන කාර්යභාරය තියෙනවනේ. ඒ කාර්යභාරයන් අනුව පළමුවෙන්ම ඔබට ලේඛන පෙළ හඳුනා ගන්න පුළුවන්. ඒ අනුව හඳුනා ගන්නා ලේඛන පෙළවල උපකාර්යනුත් ඔබට හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ උප පෙළ හඳුනා ගැනීම. ඒ යටතේ තවදුරටත් ක්‍රියාකාරකම් හඳුනා ගන්න පුළුවන්. මේ විදිහට ස්තර විදිහට පහළට යමින් ලේඛන පෙළ හදාගනිද්දී ලේඛන මගහැරෙන්න ඉඩක් නැහැ. සරල උදාහරණයක් විදිහට අධිකරණයක් ගත්තොත් නඩු ඇසීම කියන ප්‍රධාන කාර්යය යටතේ උපකාරයන් විදිහට එක් නඩු වර්ග ඇසීම ගන්න පුළුවන්. දිස්ත්‍රික් උසාවියේදී එය බෙදුම් නඩු, බූදල් නඩු, දික්කසාද නඩු විදිහට තවදුරටත් පෙළගස්වා ගන්න පුළුවන්. ලේඛන ඇගියුම් තමයි අපහරණ රෙගුලාසි සකස් කිරීමේ තුන්වැනි පියවර. මේ ඇගියුම කරන්න ඕනේ ලේඛනයක තොරතුරුමය සහ සාක්ෂිමය වටිනාකම මතයි. ඔබේ කමිටුව එය මුලින්ම කළාට පසුව එම ක්‍රියාවලීට ජාතික අධිලේඛනාගාරය සම්බන්ධ වෙනවා. අපහරණ උපලේඛන සකස් කරන්න හේතු වෙන්නේ සියලුම ලේඛන රඳවා තබා ගැනීමට අවශ්‍යතාවයක් නැතිවීමනේ. හැබැයි ලේඛන තමයි ආයතනික ගනුදෙනු සම්බන්ධ ඇති සාක්ෂිය. ඒ නිසා සියලුම ලේඛන සදහටම තබා ගන්න ඕනේ නෑ කියලා කිව්වට වටිනා ලේඛන විනාශ කිරීමෙන් වළකින්න ඕනේ. ඒ බව තහවුරු කරගන්න මෙතනදී අහන ප්‍රශ්න කීපයක් තියෙනවා.
ඔබේ ආයතනයේ කාර්යයන් ඉටු කිරීමේදී ලේඛනවල වටිනාකම කුමක්ද? ඒවා පරිපාලනමය නීතිමය මූල්‍ය සහ රාජ්‍ය කාර්යයන් සඳහා ඔබට කොපමණ කාලයක් අවශ්‍ය වේද? විගණනයේ වැනි රාජ්‍ය මූල්‍ය කටයුතු අවසන් කිරීමට ඔබට කොපමණ කාලයක් එම ලේඛන අවශ්‍ය වේද? එම ලේඛනය මහජනයාගේ අයිතිවාසිකම් තහවුරු කර ගැනීමට අවශ්‍ය වේද? තව අවුරුදු 500කින් හෝ 1000කින් මෙම ලේඛන පරිශීලනය කිරීමට යම් පුද්ගලයෙකුට අවශ්‍ය වේද? ඒවා එවැනි ඈත අනාගත කාලයකදී නීතිමය සහ ඓතිහාසික හේතුන් සඳහා අවශ්‍ය වේද? මෙම ක්‍රියාවලිය සඳහා ඊට අදාළ ආකෘතිය ඔබ විසින් www.archives.gov.lk/records management වෙබ් අඩවියෙන් ලබාගෙන පිරවිය යුතුය. කෙටුම්පත් කිරීමෙන් පස්සේ 4 වනුව එම කෙටුම්පත ජාතික අධිලේඛනාගාරය වෙත යොමු කරලා ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කරලා තව දුරටත් එය සකස් කරගන්න පුළුවන්. 5 වෙනි පියවර විදිහට එයට මහජන අදහස් ලබා ගැනීම පවා සිදු වෙනවා. ඉන් පසුව 6 වෙනි පියවර ලෙස ජාතික අධිලේඛනාගාරයේ උපදේශක සභාවේ නිර්දේශ ලැබුණු පසු ජාතික අධිලේඛනාගාරයේ විශේෂ අමාත්‍යවරයා මගින් ගැසට් පත්‍රයේ උපලේඛනය ප්‍රකාශයට පත් කිරීම සිදු වෙනවා. ඉන් පසුව ජාතික අධිලේඛනාගාරයේ නීතිය අනුව පොදු අධිකාරියක ආවේනික ලේඛන අපහරණය කිරීමට ආයතන ප්‍රධානී වෙත බලය ලැබෙනවා. ඊට පස්සේ එම අනුමත අපහරණ උපලේඛනය මගින් තමයි ඔබේ ආයතනයේ තියාගන්න ලේඛන සංරක්ෂණය කරන ලේඛන නැතිනම් විනාශ කරන ලේඛන මොනවාද කියලා තීරණය කරන්නේ. ලේඛන බිහිවෙන්න පෙර සිටම ලේඛන කළමනාකරණය පිළිබඳව මඟ පෙන්වන්න ජාතික ලේඛනාගාරයේ සූදානමින් ඉන්නවා. පාර්ලිමේන්තුවේ අනුමැතියකින් තොරව පොදු අධිකාරිවල කිසිදු ලේඛනයක් විනාශ කරන්න හැකියාවක් නැහැ. ඔබ හිතට ගන්න ඕන කාරණය තමයි ලේඛන කළමනාකරණය කිරීම අපහරණ රෙගුලාසි සකස් කිරීම හැර පොදු අධිකාරියකට වෙන කිසිම විකල්පයක් නැති බව. මෙහි අවසාන ප්‍රතිඵලය ඔබේ ආයතනයේ අලුත් නීතියක් හැදෙන එක පමණක් නෙවෙයි. විධිමත්ව සකස් කරපු ලේඛන කාමරයක්, තැන තැන ෆයිල් ගොඩවල් නැති කාර්යාල පරිසරයක්, කාර්යක්ෂම මහජනයාට හිතවත් සේවාවක්, ඔබට සුවපහසු වැඩ පරිසරයක්. මේ හැමදේම හොඳ අපහරණ රෙගුලාසි සකස් කර ගැනීමේ ප්‍රතිඵල. ඒ නිසා හොඳ රාජ්‍ය සේවයක් හදන ගමන අපි පටන් ගත යුතු තැනින්ම පටන් ගමු. අදම අපහරණ රෙගුලාසි සකස් කරන්න පටන් ගනිමු.